ආයිබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස ලැවරි රෙසිපි එකක් අරගෙන ආවා. අපි බලමු ලැවරි රසට හදන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට උස පිරිසි කෝප්පයක් තමයි ගත්තේ. ඉදියාප පිටි වෙන ගන්න. ඉතින් පුරෝලා පිරිසි කෝප්ප 3ක් එකතු කරගන්න භාජනයක් අරගෙන ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව subscribe කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි ගොඩක් ආදරෙයි අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඉතින් වීඩියෝ එකට පහලින් එන subscribe button එක press කරලා bell එකත් all කරලා තියාගන්න කියලා ගොඩක් ආදරෙන් ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් ඔයා ඉන්දියාප පිටි ටිකටම රස අනුව ලුණු ටිකක් එකතු කරගන්න. ඇල් වතුර පිරිසි කෝප්ප 1/3 කාලක් එකතු කරගන්න. ඉතින් 1/3 කාලක් එකතු කරගෙන මෙන්න මේ විදිහේ ඩෝ එකක් තමයි හදා ගන්න ඕනේ. අතේ නොවැළෙන විදිහට ඩෝ එක හදා ගන්න. දැන් අපි හදාගත්තු ඩෝ එක වහලා තියාගෙන පොල් පැණි මිශ්‍රණය හදාගමු. ඉතින් මම මෙන්න මේ විදිහට සීනිත් ගත්තා. පිරිසි කෝප 3 කාලක්. පොල් පිරිසි කෝප එකක් ගත්තා. පොල් එකතු කරගන්නකොට පිරිසි කෝපේ තද කරලා තමයි පොල් එකතු කරගත්තේ. ඔන්න දැන් ඔයා ලිපේ තියන්න පුළුවන් විදිහේ භාජනයක් අරගෙන සීනි මේස හැඳි දෙකක් එකතු කරගන්න. ඉතින් අද මම එකතු කරගත්තේ සුදු සීනි නිසා කැරමල් මිශ්‍රණය හොඳ තද පාටකට එනකන් හදා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ හොඳ තද පාටකට ආවට පස්සේ ඔයා මේකට එකතු කරගන්න උණු වතුර පිරිසි කෝප්ප භාගයක්. ඉතින් මම 3 කාලක් ගත්තා. හරියටම මේකට මට ගියේ පිරිසි කෝප්ප භාගයයි. දැන් අපි ඉතිරි කරගත්තු සීනි ටිකත් මේකට එකතු කරගෙන යන්තමින් නූල ඇදෙන පදම වෙනකම් පැණි ටික උණු කරගමු. ඔන්න දැන් ඔයා පොල් ටික එකතු කරගන්න. පොල් ටික එකතු කරගන්නකොට ලිප ඕෆ් කරගෙන පොල් ටික එකතු කරගන්න. ඒකටම එනසා කරා දෙකක් මේ විදිහට දාලා එකතු කරගෙන ලිප ඔන් කරගන්න. ලිප ඔන් කරගෙන පොල් ටික මැලවෙනකම් ලිපේ තියාගෙන මලව ගන්න. දැන් අපි ඒකටම ගම්බිරිස් ඇට 7ක් විතර තල් එකතු කරගමු. රස අනුව ලුණු ටිකකුත් එකතු කරගෙන පොල් ටික මලව ගන්න. ඉතින් පැන් ටික හිඳිලා පොල් ටික මැලවෙනකොට හැන්දට පොඩ්ඩක් බර ගතියට දැනෙනවා. එතකොට ඔයා ලිප ඕෆ් කරගන්න. ඔන්න දැන් අපි ලැවරි හදන්න ලොකු ඉඳිආප්පයක් මෙරික ගන්න ඕන නිසා මෙන්න මේ විදිහේ කවරයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කෙසෙල් කොලයක් තෙල් ටිකක් ගාලා අරගෙන හදා ගන්නත්. ඉතින් මම රෙදිගෙන කවර එක print කරපු පැත්ත නෙමෙයි අනිත් පැත්ත තමයි අරගත්තේ හොඳින් සෝදලා. දැන් මම තෙල් ටිකක් ගාගෙන මේ විදිහට ලොකුවට ඉඳිආප්පේ වගේ මිරික ගන්නවා. ඒක මැදට අපි පොල් පැන් ටික තියාගමු. ඔන්න මම මේ විදිහට පොල් පැන් ටික දාගත්තා. දැන් අපි කවරේ එක පැත්තකින් අල්ලගෙන මේ විදිහට නමාගමු. ඊට පස්සේ අනිත් පැත්තෙන් ඊට උඩින් නමා ගන්න. ඉතින් මැදින් මේ විදිහට අතින් පොඩ්ඩක් තද කරගන්න. තද කරගෙන ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ලැවරි වට්ටියකට දාගන්න. ඉතින් ලැවරි වට්ටි නැතිව ඔයාට ඉඳිආප්ප වට්ටි වල උනත් මේක හදා ගන්න පුළුවන්. වට්ටි දෙක රයිස් කුකර් එකේ ස්ටිමර් එකකට දාගෙන ඔයාට පුළුවන් අපි හදාගත්තු කවරෙන්ම ඉඳිආප්ප වට්ටි වලට දාගන්න. ඉතින් ඔන්න විදිහට තමයි මම රසට ලැවරි හදාගත්තේ. ඔයාලා try කරලා බලන්න. ඉතින් මගේ වීඩියෝ එක නරඹුවට ඔයාලට ගොඩාක් ස්තුතියි. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු.